2024 අවුරුද්දේ පැවතිච්ච උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වීම සම්බන්ධයෙන් ඔන්න ඔයාලට විශේෂ නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මුලින්ම අපි ප්‍රාර්ථනා කරලා ඉන්නවා. ඉතින් ඔයාලා 2024 විභාගයේ දෙසැම්බර් මාසයේදී මුහුණ දීපු අපොස උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල විවිධ හේතුන් නිසා නිකුත් කිරීම ප්‍රමාද වුණා. ඉතින් අප්‍රේල් මුල මාසයේ නිකුත් වෙන්න තිබ්බා. ඉතින් අප්‍රේල් මැද වෙද්දි නිකුත් වෙන්න තිබ්බා. දැන් ඔන්න අප්‍රේල් අලුත් අවුරුද්ද පසුව නිකුත් වෙන බවට දැනුම් දුන්නා. ඔන්න ඉතින් දැන් තමයි හරිම දිනයක් ඔයාලට කියලා තියෙන්නේ. ඉතින් ඔයත් විභාගයේ ප්‍රතිඵල එනකන් ඇඟිලි ගනිමින් ඉන්න කෙනෙක් නම්, එහෙමත් නැත්තම් ප්‍රතිඵල නිකුත් නොවෙනවා නම්, ඒ කියන්නේ ප්‍රතිඵල නිකුත් වීම ප්‍රමාද වෙනවට කැමති කෙනෙක් නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඉන්නකෝ. හරි, මේ වගේ වීඩියෝ ඉදිරියටත් අපි බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලත් එකතු වෙන්නකෝ. ප්‍රතිඵල නිකුත් වීම සම්බන්ධයෙන් ඔන්න මං ඔයාලට දැන් නිවේදනය කියනවා. ඒ තමයි ඔයාලට අප්‍රේල් මාසයේ 20 වෙනිදාට ප්‍රතිඵල නිකුත් වෙන බවට තමයි අධ්‍යාපන අමාත්‍යාංශය මීට සුළු මොහොතකට පෙර නිවේදනය කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාගේ හොඳම යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරලා දැනුවත් කරන්නකෝ. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. මං තවත් වීඩියෝ අරගෙන එනවා.